අපි අර කතා කරගත්ත විදිහට ගෙවල් වලින් ගිහිල්ලා YouTube channel එක කරලා ගොඩ යමු ඈ. උඹලා මාත් එක්ක ඉන්නවනේ. මේ තාත්තා කෝල් කරනවා. හෙලෝ තාත්තේ. පස් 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 පස්. ඈ බයික් එක මේ මයිය නෑ තාත්තා බයික් එකක් ගෙනල්ලා මට පාස් වෙලා හින්දා. කමක් නෑ. මට ජුවා ඉන්නවනේ. ජුවා අපි දැන් YouTube ජුවා ජුවා ජුවා. ඒ මාත් ගෙදරට ගිහින් එන්නම් ඈ. මාත් ගෙදර ගිහිල්ලා බලන්න. තාත්තේ අයියා එනවා. තාත්තේ. කමක් නෑ පුතේ. ඒ ලෙවල් කියන්නේ ජීවිතේ තව එක කඩඉමක් විතරයි. වරෙන්. තාත්තේ. ඈ මේ මොකද්ද මේ වෙන්නේ? බඩු ගෙනාවා තාත්තේ. උගේ අම්මට තාත්තා මල්ලි. තාත්තේ. තාත්තේ ගහන්න මූ ගෙදර සල්ලි ටික කාලා. තෝ වෙනුවෙන් ඔච්චර වියදම් කළා. තෝ මොකද බල්ලෝ අපිට දෙන ප්‍රතිඵලේ? ඈ පරයා. කවුද බබා සුදු මොකා? මේ ළමයා කවුද? තාත්තේ මං මෙයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්. ආ ඇත්තද පුතේ? ඔව් තාත්තේ ලස්සනයි නේ? ගොඩක් ලස්සනයි. ඈ බල්ලෝ තෝ හොඳ කරේ ඉගෙන ගන්නවා කියලා. ඈ ඈ වික්‍රම.